සුබ දවසක් ඔයාලා හැමෝටම මම අද ගෝමල් තෙල් දාන්න යන්නේ අපි බලමු කොහොමද හදාගන්නේ කියලා ඒ වගේම මගේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා ඉතින් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු අපි බලමු මුලින්ම මොනවද ඕන කරන්න කියලා මුලින්ම මම මෙතන අරගෙන තියෙනවා හොඳින් සෝදලා පිරිසිදු කරගෙන steam කරගත්තු ගෝමල් එවගේම පොල් තෙල් ඕනේ. එවගේම ගිනියට කපාගත්තු ලුණු ගෙඩිය, සුදු ලුණු, ආමු මිරිස් සහ රම්පෙ කරපිංචා. තුන පහ වලට ඕන වෙනවා අපිට මිරිස් කුඩු, තුන පහ කුඩු, කෑලි මිරිස්, ලුණු කහ. අපි එනවා දැන් गोमल का हदागामु मुलीम में विधिये टे बाजनिया क्लिपेती आके ना आपी एक टे तेल लेके तो कर गाने वा तेल होंदीन रात्ते ना कोटा आपी कपागत्ते सुदुलोनो एक टे कर गेना सुदुलोनो बैदे ना कोटा में वागे आपी नाम पे कार पिंचा ठीक में हमें के तो कर गाने वा ने में विधिये टे एक बैदे दी आपी कपागत्ते लोनो ठीका එවගේම අමු මිරිස් ඊට පස්සේ අපි මේක හොඳින් කලවම් කරගෙන බැදෙන්න දෙමු මේ ගන්නට එනකොට අපි මේකට කහ කුඩු එකතු කරගන්නවා ඒ වගේම රස අණු ලුණු දැන් මේ විදියට හොඳින් කලවම් කරගෙන ඉවර වෙලා අපි දැන් මේකට ස්ටීම් කරගත්තු ගෝවා මල් ටික එකතු කරගෙන හොඳින් කලවම් කරගමු කලවම් කරගත්තට පස්සේ අපි මේකට මිරිස් කුඩු 3-5 එකතු කරගෙන ආයෙත් හොඳින් මේ විදියට කලවම් කරගෙන මේක හොඳින් පිසගමු මේ වෙලාවේදී හොඳට මේක තෙම්පරාදු වෙලා තියෙන්නේ අපි දැන් මේකට කෑලි මිරිස් එකතු කරගෙන මේ විදියට හොඳින් කලවම් කරගන්නවා දැන් මේ විදියට විනාඩි දෙකක් විතර තියෙන ඇරලා අපි මේක ලිපෙන් බා ගන්නවා අපි ගෝමල්ලික හදාගෙන ඉවරයි මේ විදියට තමා ඉතින් ඔයත් හදලා බලන්න ඇත්තරම ලොකු වෙලාවක් යන්නේ නැහැ ඉතාමත් පොඩි වෙලාවකින් හරිම ඉක්මනට හදා ගන්න පුළුවන් ආයෙත් මේ වගේ රසවත් රෙසිපි එකකින් හම්බ වෙමු